අයිබෝවන් Ezmart.lk YouTube නාලිකාව වෙත අප ඔබව සාදරයෙන් පිළිගනිමු. ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහලින් තියෙන රතුපාට subscribe button එක ඔබලා subscribe කරන්න. ඒ වගේම තමයි වීඩියෝ එක හැමතිනම් like කරන්න. ඔයාට මෙතනදී නිෂ්පාදන ගෙන්න ගන්න හෝ වැඩි විස්තර ඕන නම් අපේ WhatsApp number එකට තිරේ දිස්සන call එකක් දාලා හරි message එකක් දාලා හරි ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඒවා එනෝම් කරන්න අපේ WhatsApp number එකට call එකක් හරි message එකක් හරි normal call එකක් හරි අරන්. ඉතින් එහෙනම් channel එක subscribe කරලා එකතු වෙන්න. අපි යමු අද වීඩියෝ එකට. කතා කරන්න යන්නේ ලාප්‍රෙෂ් ගෝල්ඩ් ස්ක්‍රබ් එක ගැන. මේක අවශ්‍ය නම් හෝ වැඩි විස්තර සඳහා විමසීම් 077යි 43යි 739 අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. නැතිනම් Ezmart අපගේ Facebook පිටුව හරහා ඇනවුම් කළ හැකිය. විශේෂ මිල අඩු කිරීම අපෙන් පමණි. කොපමණ බොඩි ලෝෂන් භාවිතා කළත් සමේ පැහැපත් බවක් නැද්ද? එයට හේතුව මැරුණු සම නිසියාකාරව ඉවත් නොවීමයි. මෙන්න එයට නියම විසඳුම. ලාප්‍රෙෂ් ගෝල්ඩ් ස්ක්‍රබ් මගින් මැරුණු සම මනාව ඉවත් කරයි. විටමින් E කොලෙජන් හා රත්තරන් මෙකා ගෝල්ඩ් මගින් ඔබේ සම වඩාත් පැහැපත් කරවයි. සමෙහි ඇති තෙල් සහිත බව ක්‍රමානුකූලව අඩු කරයි. බ්ලැක් හෙඩ්ස් වයිට් හෙඩ්ස් ඉවත් කර සම සුපැහැදිලි කරයි. අත්යට හා වැලමිට හා බෙල්ල වැනි ප්‍රදේශවල අඳුරු බව ඉවත් කරයි. සමට අහිතකර හෝ අතුරු ආබාධ කිසිවක් නැත. සතියට දෙවරක් භාවිතා කිරීම ප්‍රමාණවත්. මුහුණ හා ශරීරය සඳහා ලාප්‍රෙෂ් එක්ස්ප්ලෝටින් ගෝල්ඩ් ස්ක්‍රබ් ඔබේ සමේ සිරවී ඇති කුණු තෙල් සහ කළු ලප ඇතිවීමට හේතු විය හැකි මියගිය සමේ සෛල නැති කර මැරුණු සම ඉතා හොඳින් ඉවත් කරයි. මෙහි අඩංගු ඊසිටින් ඔයිල්ස් ඔබේ සමේ මැරුණු ශෛල වල ඇති විෂ ඉවත් කරයි. ස්වභාවික සම පැහැපත් කරන ඊසිටිනල් ඔයිල්ස් ඔබට සැහැල්ලු සහ මුදු නිරෝගී පෙනුමක් ලබා දෙයි. මෙය පිරිසිදු නැවුම් සහ ස්වභාවිකයි. සත්කාරයක් වන අතර 100%ක්ම ස්වභාවික ඔබේ මුහුණ හා ශරීරයේ ඇති කුණු දූවිලි ඉවත් කර සම පැහැපත් කරයි. ස්වභාවික ඖෂධ පැලෑටි සහ කංජ ලවණ මිශ්‍රණයක් මෙහි අඩංගු වේ. කොලෙජන් සහ විටමින් E සංඝටක ඔබේ සම දවස පුරා තරුණ හා නිරෝගීව තබා සම දීප්තිමත්ව තබයි. ඔබේ සමේ සෛලවල ඇති කුණු දූවිලි ඉවත් කරයි. ස්වභාවික සම පැහැපත් කරන මෙය ඔබට සැහැල්ලු මුදු සහ නිරෝගී පෙනුමක් ලබා දෙයි. භාවිතා කළ යුතු ආකාරය. පළමුව ඔබේ මුහුණ සේදීම සහ ඔබේ ශරීරයේ බොඩි වොෂ් එකකින් පිරිසිදු කරන්න. දෙවනුව ලාප්‍රෙෂ් ගෝල්ඩ් ස්ක්‍රබ් කුඩා ප්‍රමාණයක් ඔබේ සමට යොදන්න. ඉන්පසුව ඔබේ මුහුණ සහ ශරීරය විනාඩි 5ක් සම්බාහනය කරන්න. අවසානයේදී වතුරෙන් සෝදා හරින්න. ලාප්‍රෙෂ් ගෝල්ඩ් ස්ක්‍රබ් මිලිලීටර් 500යි. විශේෂ මිල අඩු කිරීමක්. ලාප්‍රෙෂ් ගෝල්ඩ් and body scrub 500 ml blossom අපේ page එක මගින් ඇදහි නොහැකි මිලකට මිලදී ගත හැක. කොහෙවත් නැති අඩු මිලට දැන් අපේ original ලාප්‍රෙෂ් gold paste and body scrub ඉක්මන් කරන්න. මෙන්න ලාප්‍රෙෂ් gold paste and body scrub එක ඔබත් දැන්ම මිලදී ගන්න.